සුබ දවසක් වේවා ප්‍රේක්ෂකයනි. මම කැෂන් පෙරේරා. මට කැම්පස් එකේ ළමයි කියන්නේ කැෂන් සර් කියලා. මගේ මේ YouTube channel එකේ නමත් කැෂන් පෙරේරා. මම මේ channel එකෙන් විශ්වවිද්‍යාල අධ්‍යාපනය හදාරන සිසුන්ට විෂයන් සඳහා පාඩම් මාලාවක් කරන යනවා. engineering mathematics, solid mechanics, fluid mechanics, thermodynamics වගේ subjects. ඊට අමතරව මම the base of all knowledge කියලා වීඩියෝ සීරීස් එකක් කරනවා. දැනට මම වීඩියෝස් ඔක්කොම 18ක් විතර කරලා තියෙනවා. ඊයේත් මම engineering mathematics සම්බන්ධව Laplace transforms කියන වීඩියෝ එක අප්ලෝඩ් කරා. අද මම කරන්න යන්නේ the base of all knowledge කියන වීඩියෝ සීරීස් එකේ තව වීඩියෝ එකක්. එකකින් අපි කරන්නේ උගත් අය ළඟ තිබිය යුතු අධ්‍යාත්මික ගුණාංග ගැන සාකච්ඡා කරනවා. එතකොට අපි මේ උගත් අය කියලා කියන්නේ විශ්වවිද්‍යාල අධ්‍යාපනය හදාරපු කෙනෙක්. මොකක් රැකියාවක් කරනවා වෙන්න පුළුවන්. නැත්නම් පරිශන කටයුතු නිලලා වෙන්න පුළුවන්. නැත්නම් අධ්‍යාපනික සේවයන්ගෙන් නිලලා වෙන්න පුළුවන්. මේ සියලුම දෙනා ගාව තිබිය යුතු ගුණ. මේ ලෝකයේ ඇත්තටම අපේ නෙමෙයි. මේ ලෝකයේ අපි බිහි වෙන්න අවුරුදු බිලියන ගානකට ඉස්සරින් බිහි වෙච්ච ලෝකයක්. මේ ලෝකයේ සහ විශ්වයේ බිහි වුණා නෙමෙයි. ඒ දෙවියන් වහන්සේ විසින් මවන ලද්දක් බව අපි විශ්වාස කරනවා. දෙවියන් වහන්සේව කාටවත් පෙනෙන්නේ නැහැ. නමුත් පරිසරයට සහ සංවේදී වෙච්ච කෙනෙකුට දෙවියන් වහන්සේගේ පැවැත්ම ගැන සංවේදී වෙන්න පුළුවන්. ඒතර අපි දෙවියන් වහන්සේ තුළ ජීවිතයක් ගත කරනවා නම් දෙවියන් වහන්සේගේ ධර්මයේ තුළ ජීවිතයක් ගත කරනවා නම් දෙවියන් වහන්සේගේ ආඥාපනත් තුළ ජීවිතයක් ගත කරනවා නම් අපිට කිසිම කරදරයක් නැතුව මේ ලෝකේ ජීවත් වෙන්න පුළුවන්. අපේ ජීවිත කාලය පුරා මරණයෙන් පස්සේ අපිට ඒ ලෝකේ හොඳ තැනකට යන්න පුළුවන්. ඒක කුමන ආගම අදහුවත් ඒ කුමන ආගම තුලින් වුණත් දෙවියන් වහන්සේව අපිට දකින්න පුළුවන්. නමුත් වෙනසකට තියෙන්නේ ඒ ආගම් තුල දෙවියන් වහන්සේ කෙනෙක් සඳහන් නොකරන නිසා. හොඳ ජීවිතය අපි ජීවත් වුණොත් මරණ මොහොතේදී දෙවියන් වහන්සේ දර්ශනය වුණොත් දෙවියන් වහන්සේ බාරගත්තොත් දෙවියන් වහන්සේගේ රාජ්‍යයට ඇතුළු වෙන්න පුළුවන් මරණයෙන් පස්සේ. ඒක නිසා අපි නිරන්තරයෙන් ජීවත් වන විට දෙවියන් වහන්සේට ස්තුති ප්‍රශංසා කරමින් ජීවත් වෙන්න. සෑම අවස්ථාවකදී සෑම වැඩ කටයුත්තක අවසානයේදී දෙවියන් වහන්සේ ස්තුති ප්‍රශංසා කරන්න ඕනේ. සෑම වැඩ කටයුත්තක් කරන්න ඉස්සරින්ම දෙවියන් වහන්සේගෙන් අපි අහන්න ඕනේ මේක කරන්නද කියලා. දෙවියන් වහන්සේ කැමැත්ත නම් ඒක සිදුවේ, කැමැත්ත නම් අකමැත්ත නම් ඒක සිදු නොවේ. මේ ලෝකේ සියලුම දේවල් සිදු වෙන්නේ දෙවියන් වහන්සේ කැමැත්තට අනුව. නමුත් දෙවියන් වහන්සේව ස්වාමියා හැටියට පිළිගන්නේ නැතුව දෙවියන් වහන්සේගේ සතුරාවන යක්ෂයව ස්වාමියා හැටියට පිළිගත්තු අයට දෙවියන් වහන්සේ කැමැති ඉෂ්ට වෙන්නේ නැහැ. එතන ඉෂ්ට වෙන්නේ යක්ෂයාගේ කැමැත්ත. තම යක්ෂයාගේ පිට පතාගෙන ගියා නම් නරක පිට පතාගෙන ගියා නම් නරක බලවේගයේ පිට පතාගෙන ගියා නම් ඒ නරක බලවේගයේ පිට තමයි කැමැත්ත තමයි ඒ අයට ඉෂ්ට වෙන්නේ. මරණයෙන් පස්සෙත් යන්න වෙන්නේ යත් එක තමයි. අපායට මම කලින් වීඩියෝස් වල කියලා තියෙනවා. ඒත් අපි නිරන්තරයෙන් මේ වගේ බලවේග වලින් මිදිලා දෙවියන් වහන්සේ තුල තමුන්ගේ නියම ආගම අදාහගෙන නියම ධර්මයේ සිහි කරමින් නිතර දෙවේලේ කතෝලික නැත්නම් ක්‍රිස්තියානි මිනිස්සෙක් පල්ලියට ගිහිල්ලා දෙවියෝ සිහි කරනවා විතරක් නෙමෙයි නිරන්තරයෙන් ජීවිතේ පුරා දෙවියන් වහන්සේ සිහි කරන්න ඕනේ. පල්ලියට අපි යන්නේ දෙවියන් වහන්සේ ගාවට අපි යන්න ඕනේ. දෙවියන් වහන්සේ අපි මෙව්වට ස්තුති කියන්නේ. ඒකයි අපි පල්ලියට යන්නේ. පල්ලියට යන්න ඕනේ ඒකයි. දෙවියන් වහන්සේ අපි ළඟට එන්න ඕනේ. අපි දෙවියන් වහන්සේ ළඟට යන්න ඕනේ. ඒතර අපි පන්සලක මිනිස්සු පන්සලට යන්නේ එදිනදා ගිහින් පන්සිල් අරන් ඉන්න නෙමෙයි. පන්සිල් හැමතිස්සෙම රකින්න පුළුවන් වෙන්න ඕනේ. නැත්තම් සද්ධාර්මිකව ජීවත් වෙන්න පුළුවන් වෙනවා. මුස්ලිම් මිනිස්සු පල්ලියට ගියාට මදි
පල්ලියේදී ගිහලා දෙවියන් නමස්කාර කරාමදී නිරන්තරයෙන් හැම මොහොතක්ම දෙවියන් වහන්සේ තුළ ගත කරන්න ඕනේ. හින්දුවගේ භක්තිකෙක් හැමතිස්සෙම දෙවියන් තුළ ජීවත් වෙන්න ඕනේ. ඒ වගේ අපි හැමතිස්සෙම දෙවියන් තුළ ජීවත් වෙනත් අපිට කවදාවත් වර්ධින්නේ නැහැ. අපි ගන්න දැනුම දෙවියන් තුළ ගත්තොත් කවදාවත් වර්ධින්නේ නැහැ. අපිට නොපෙනෙන තැන් පවා දෙවියන් වහන්සේ අපිට පෙන්වා දෙනවා. අපිට වර්ධින්නේ නැහැ කවදාවත්. ඒක නිසා අපි නිරන්තරයෙන් දෙවියන් වහන්සේට ප්‍රශංසා ගී ගන්නවා.
දයා ප්‍රේමයේ ඇතිතර. දෙවියෝ වැඩ වසනු ඇත. එතකොට දෙවියන් වහන්සේ අපි මුලින්ම කියන්නේ දෙවියන් වහන්සේ නැව්වේ මිනිස්යාව පුරුෂයාව ආදම්ගේ ආදම්ගෙන් ඒවෝ මෙව්වයි කියලා ගැහණියෝ මෙව්වයි කියලා ආදම් සහ ඒවගෙන් දරුවෝ බිහි වුණයි කියලා. එතකොට දෙවියන් වහන්සේ මේ සියල්ලටම කිව්ව එකම ආඥාව පළමු ආඥාව මොකද්ද? දයාව කරුණාව තියාගන්න. දයා කරුණාව කාට තියාගන්න? තමුන්ට දයා ප්‍රේමය කරන්න නෙමෙයි. තමුන්ට පමණක් ප්‍රේම කරන්න නෙමෙයි. තමුන් අසල්වැසියට ප්‍රේම කරන්න. අසල්වැසියට කරුණාව පාන්න. නම් කලින් වීඩියෝ එකත් කියලා ඇති. අසල්වැසියා කියන්නේ කවුද? තමුන්ගේ අසල්වැසියා කියලා කියන්නේ තමුන් ගෙදර ජීවත් වෙන කට්ටිය මුලින්ම. ගෙවල් අවට ජීවත් වෙන කට්ටිය. පාරේ එහෙම යනකොට හම්බ වෙන කට්ටිය. බස් එක නැත්නම් වාහන ගැන යනකොට හම්බ වෙන කට්ටිය. තමු රැකියා කරන තැන ඉන්න කට්ටිය. මේ හැමෝටම තමුන් බොහොම කරුණාවෙන් මෛත්‍රිය පාන්න ඕනේ. මෛත්‍රී ආනුකූලව ජීවත් වෙන්න ඕනේ. තරාවක් ආවත් ඒක නැති කරගන්න ඕනේ. සමහර වෙලාවට මිනිස්සු කරන දේවල්ට අපිට පොඩ්ඩක් තරහ එනවා. නමුත් තරහ ගියාට අපි ඒක තරහක් හිත තියාගන්න අරකයි හිතේ. කෙනෙකුට මිනිස්සු පරිපූර්ණ නැහැනේ. යේසුස් වහන්සේ වෙන පුත්‍රයන් වහන්සේ කිව්වේ ඔබත් ඔබගේ පියාණන් වහන්සේ වගේ පරිපූර්ණ වන්න උත්සාහ කරන්න. පරිපූර්ණ වන්න. පියාණන් වහන්සේ පරිපූර්ණයි. උන්වහන්සේට ඇඟිලි දික් කරලා කාටවත් කතා කරන්න බෑ. වැරදි කියන්න බෑ. ඒ වගේ පරිපූර්ණ වෙන්න. අපි පරිපූර්ණ නැහැ. ඒතර අපි එක එක්කෙනා අතරින් වැරදි වෙන්න පුළුවන්. වැරදි වෙනවා. එක එක්කෙනා හිතන පතන විදිය වෙනස්. එක එක්කෙනාගේ සිතුවිලි වෙනස්. අපි ඒවට සමාව දෙන්න ඕනේ. තමුන් හිතන විදිහටම අනිත් අය ජීවත් වෙන්න ඕනේ කියලා නීතියක් නෑ කොහෙවත්. එවන දෙවිනාංශ ඉස්සරින්ම දඩුවම් කරලා මිනිස්සු ඔක්කොම විනාශ කරන්න ඕනේ. ආදම් මේව දෙවිනාංශ විරුද්ධව පව කරා කොහොමද පව කරේ? දෙවිනාංශගේ පරම හතුරාවනේ යක්ෂයට ගැතිකම් කරා පළමුව. ඒ කතාවේදී කියන සුද්ධෝ බයිබලයේ කියන උත්පත්ති කතාවේදී. ආදම් මේව මුලින්ම ආදම් මේව රවටන්න ගියේ යක්ෂයා. යක්ෂයාගේ සර්පෙක් විසින්. සර්පෙකට වැදහිලා තමයි ගියේ යක්ෂයා. මොකද යක්ෂයාට දෙවිනාංශෙත් එක්ක පරණ කෝන්තරයක් තිබුණා. ඒ කෝන්තරය ඇති කරති යක්ෂයාමයි. යක්ෂයාගේ උඩඟුට යක්ෂයා ඇති කරතු පරිපාකය දෙවිනාංශ සමග වාද කරන්න ගිහින් යක්ෂයාට ඉර්ණමත් උනේ. යක්ෂයා ඊට පස්සේ කල්පනා කරා දෙවිනාංශ කරන හැම වැඩක්ම කඩාකප්පා කරන්න. දෙවිනාංශ ඒකට ඉඩ හැරියා. මොකද දෙවිනාංශේ සර්වසාධාරණ දෙවිනාංශේ සිද්ධ කරේ නැහැ. යක්ෂයාගේ සම්පූර්ණ අතට කපලා දැම්මේ නැහැ. යක්ෂයාට නටන්න තියන්න ඉඩ සැලසුවා. අපේ ලෝකෙ මිනිස්සු නම් මිනිහෙක්ගේ සම්පූර්ණයෙන්ම බල රහිත කරනවා. කෙරේක නැත්තම් මොකක් හරි දාලා සම්පූර්ණ බල රහිත කරලා විනාශම කරලා දානවා. ආය අතක් අටක් උස්සන්න බැරි වෙන සයිස් එකට වැඩ කරනවා. අපේ ලෝකේ සාමාන්‍ය මිනිස්සයා කරන්නේ ඒක. වෙනාස එහෙම කරන්නේ යක්ෂයට. යක්ෂයට නටන්න ඉඩ දුන්නා. ඒ නටපු එක ප්‍රතිඵල තමයි යක්ෂයා ඇවිල්ලා මිනිස්යාව පරිසාරට පැමිණෙන්නේ. යක්ෂයා කෙටෙව්වා දෙවිනාස විරුද්ධව. ඔය දෙවිනාස කියන්නේ බොරු. උඹ අහම මෙහෙම කරපන් මෙහෙම කරාම උඹ ලස්සන වෙනවා කියලා. ලස්සන වුණා නම් අන්තිමට. එතකොට සෑම පාපයකම මුල යක්ෂයා තමයි. පාපය කියලා කියන්නේ දෙවිනාසයට විරුද්ධව වැඩ කිරීම. දෙවිනාසගේ අනසකට විරුද්ධව වැඩ කිරීම. ඒතර දෙවිනාසගේ අනසකට විරුද්ධව වැඩ කරන්න උගන්වන්නේ යක්ෂයා. ඒ උගන්වන අවස්ථාවේ මිනිහා ඒක පිළිගත්තොත් මිනිහේ පාපයට වැටෙනවා. ඒතර යක්ෂයා තමයි මුලින්ම විරසක ඇති කරන්නේ. තමුන් හිතන විදිහට හිතන්න ඕනේ. දෙවිනාසයෙන් එහෙම කිව්වනම් දෙවිනාසය හිතන විදිහට අනිත් අය හිතන්න ඕනේ කියලා හිතුවනම් දෙවිනාසයේ මිනිහාව හිතපු මාපු ගමම අනිත් පැත්තේ විනාශ කරන්න ඕනේ. මොකද දෙවිනාසය හිතන විදිහට හිතුවේ නෑ මුලින්ම මිනිසා. ආදම් මේ යක්ෂයා හිතන විදිහට හිතලා ගත්තා නම් දෙවිනාසය ආකාපනා කරලා මේ දෙන්න විනාශ කරලා දානවා කෙලින් විනාශ කරලා දානවා. අද මේ කවුරුත් නෑ කතා කරන්නේ. දෙවිනාසය නැහැ කියලා කියන්නත් කට්ටිය නෑ අද.
ඔය දෙවිනාසල නෑ හලෝ කියලා කියන කට්ටියත් නෑ අද දෙන. අවුරුදු කෝටි ගානක් පස්සේ ඉපදෙන කට්ටියත් නෑ. දයා ප්‍රේමය. දයා ප්‍රේමයේ තියෙන්න ඕනේ. දයා ප්‍රේමයේ තියෙන්නේ අපේ සුහදයන්ත අතර විතර නෙමෙයි. අපිට නරක කරන අපි නරක පතන අය පවන අතර දයා ප්‍රේමයේ තියෙන්න ඕනේ. දයා ප්‍රේමය ඇති තැන දෙවියෝ වැඩ වසනු ඇත. ක්‍රිස්තුතුමන්ගේ ප්‍රේමයෙන් අපි හැමදෙන එක් වෙමු. එතුමන් තුළ ප්‍රීතියෙන් සතුටු වෙන්නෙමු. ජීවමාන දෙවිතුමනට හදබැති ප්‍රේම දක්වමු. අවංක වූ හෘදයෙන් එකිනෙකාට ප්‍රේම කරමු. මේ ප්‍රේම කරමු කියලා කියන්නේ මේ කොල්ල කෙල්ල අතර තියෙන ප්‍රේමයක් ගැන නෙමෙයි කියන්නේ. අපි එකිනෙකාට ප්‍රේම කරනවා කියලා කියන්නේ තවත් කෙනෙකුගේ දියුණුව වෙනින් තමුන් අතහිත දෙන්න පුළුවන් වෙනවා. මේක පළමුව ඇති කරගන්න ඕනේ. අන්න ඒක තමයි ප්‍රේමය කියලා කියන්නේ. ලංකාවේ නම් කෙනෙක් ගාවත් ඒක නැහැ. එක මිනිහෙක් ගාවත් නැහැ. මං දියුරලා කියන එක මිනිහෙක් ගාවත් නැහැ. ඉන්නේ මිනිහෙක් ඉන්නවනේ මට කතා කරලා කියන්න. තියෙනවා කියලා. මම පරීක්ෂා කරලා බලන්න තියෙනවා. එක මිනිහෙක් ගාවත් නැහැ. අනිත් මිනිහෙක් අතහිත දෙන්න එක මිනිහෙක් නැහැ ලංකාවේ. සාමාන්‍ය මහජනයා අතර එක මිනිහෙක්වත් නැහැ. දැන් බලන්න මේ ගුරුවරු කියන කට්ටිය. ගුරුවරු කියලා කියන්නේ අපේ සමාජයේ ළමයි කියලා කියන්නේ සාමාන්‍ය මිනිස්යාගේ බාල પરම්පරාව. බාල પરම්පරාව සුමගට යවන්න මේ ලෝකේ ජීවිතේ තියෙන කට්ටිය තමයි ගුරුවරු කියලා. මේ ගුරුවරු ඉන්නවා, ප්‍රාථමික ගුරුවරු ඉන්නවා, ද්විතීක ගුරුවරු ඉන්නවා, පාසල ගුරුවරු සහ විශ්වවිද්‍යාල ගුරුවරු ඉන්නවා. විශ්වවිද්‍යාල ගුරුවරු සාමාන්‍ය ළමයින්ට ධර්ම නිකන් කටින් පිට කරනවා විතරයි. ඒගොල්ලෝ ළමයින්ට ගන්න විතරයි තියෙන්නේ. ළමයින්ට සාමාන්‍යයෙන් හැදෙන හැටි කියලා දෙන්නේ නැහැ. විශ්වවිද්‍යාල ගුරුවරු මොකද හේතුව ළමයි එනකොට හැදිලි ඉවරයි ඔක්කොම. අවුරුදු 18 පැනපු අයනේ විශ්වවිද්‍යාලයට යන්නේ. අවුරුදු 20ක් පැනපු කට්ටිය නා විශ්වවිද්‍යාලයට. ඒතරේ ළමයි අධ්‍යාත්මිකවත් තුනදොරට හැදිලි ඉවරයි. හරි. ලෝකෙ උඹගේ ගෙන ඉවරයි. නමුත් මේ ලෝකෙ ගැන හැදෙන්න ඉන්න කට්ටිය ඉන්නේ ඉස්කෝලවල. මේ ඉස්කෝලේ හැදෙන ළමයින්ට ගුරු ඉන්නේ කෝට්ට වන්ලා ගිහිල්ලා දෙක තුනක් පස්සට ගහන්න නෙමෙයි පස්සාරවල සාජන් මහත්තයා කරනවා වගේ. සාජන් මහතුරුන සාමනික කරනවා. සාජන් මහත්තයා ඉන්නේ කවුරු වැරදක් කරොත් එහෙම සාජන් මහත්තයාට කියනවා අපේ පොලිස් පරීක්ෂකතුමා අන්න ඇවිලිනවා කේස් එකක් ඔන්න යාට දඬුවම් ටික දෙන්න ඉස්සරහ. සාජන් මහත්තයා ඉතින් යනවා මේ වෙලාව අරගෙන ගිහිල්ලා දැන් සාජන් මහතුරු බොහොම මානසිකයි. ඉස්සර සාජන් මහතුරු නෝනා ගුරු ඉන්නේ මේ වෙලාවට මනන් නෙමෙයි ළමයින්ට තමුන්ගේ ජීවිතයෙන් කියලා දෙන්න පුළුවන් වෙන්න ඕනේ ජීවත් වෙන්න කොහොමද කියලා. ඒතකොට තමුන්ගේ ජීවිතෙන් තමයි මේ පෙන්වන්නේ. තමුන් අනුන්ට උපදෙස් දෙන්න ඉස්සරින් තමුන් සම්මතේ පිටා සිටින්න. තමා සම්මතේ පිටා සිටින්න නැතුව කොහොමද අපි උපදෙස් දෙන්න ළමයින්ට? දැන් අපි දකින්න නැති මේ ළඟදී මේ රටේ තියෙන තත්ත්වය රටේ නෙමෙයි ලෝකෙම තියෙන තත්ත්වයක් මේ කොරෝනා කියන වසංගතය මේක සුව කරන්න බෑ. මේක සුව කරන්න බැරි නිසා ඉතින් දැනට ලෝකේ හොයාගෙන තියෙන ප්‍රතිකාරය තමයි ප්‍රතිශක්ති කරන එන්නතක් හැමෝටම දෙනවා. ඒකට අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ හොයාගත්තු අයට. ඒ වගේම මේකට අපි ප්‍රාථමික ස්තුතිවන්ත වෙන්න ඕනේ. දෙවියන් වහන්සේ කරුණා කරලා මේ මිනිසුන්ට මේ එන්නත හදාගෙන විද්‍යාඥයන් ඥානෙ දුන්නාට. දෙවියන් වහන්සේ දුන්නේ නැත්නම් මේක අද මිනිස්සු ඔක්කොම අර විශාල නුවරක් වගේ එනවා ලෝකෙම. අර ඉන්දියාවේ දැක්කන අපි මිනිස්සු මැරලා ගිහලා වල්ලට කොච්චර දුකද? පිච්චුව අරන් ගිහලා ඔක්කොම ටික. ඒ වගේ වෙනවා ලංකාව නෙමෙයි ලෝක වටේම. එතකොට දෙවියන්වහන්සේ ඒ අවස්ථාවට ඉඩ දුන්නේ නැහැ. දෙවියන්වහන්සේ හරි කරුණාවන්තයි. දෙවියන්වහන්සේ දුන්න මනසට විද්‍යාඥයන්ගේ මනසට මෙන්න මේ බේත කරපන්. දෙවියන්වහන්සේමයි දුන්නේ ඒක. මානුෂ්‍ය වර්ධගතු බේතක්. හේන ගෙඩියක් කොරෝනා කියලා කියන්නේ. ඒක දෙවියන්වහන්සේ මිනිසුන් ආරක්ෂා කරන්න දෙවියන්වහන්සේ දුන්න බේතක්. වක්කයි මැරුණා. නමුත් ඒ අවස්ථාවේදී අපි මේ වගේ රටක වාතාවරණයක් පවතිනකොට තමුන්ට කන නැති වුණත් කන්න අපි කන්නේ ඇයි අපි ආහාර ගන්න ජීවත් වෙන්න. නමුත් ජීවත් වෙන්න අපිට උස්ම ගන්න පුළුවන් වෙන්නේ නැහැ. අපිට කන්නේ නැතුව ඉන්න පුළුවන් දවස් 5ක් අඩුම ගන්න. අඩුම ගන්න හැරි වැඩිම ගන්න දවස් 5ක් ඉන්න පුළුවන් කියන්නේ. අපි ජීවත් වෙන්න අපිට උස්ම තියෙන්න ඕනේ. දැන් මේ කොරෝනා වල අපි කරන්නේ මොකද්ද? උස්ම ගන්න බැරි කරන එක කරන්නේ. ඔක්සිජන් ගන්න බැරි කරනවා. ශ්වාසනාලයේ ගිහිල්ලා එතන දිය කර හරිනවා. වෙනහළු දිය කර හරිනවා. ඒතර අපි මේ රෝගී
භයංකර තත්ත්වය මම දන්නේ මිනිසුන්ට තේරෙන්නේ නැද්ද කියලා. පාරවල් ගානේ මිනිස්සු ගානේ ගිහිල්ලා බෝ කරගන්න. මේ ගුරු කියලා කියන්නේ සාමාන්‍යයෙන් මේ රටක පිළිගත්තු මේකක් නේ මේ කණ්ඩායමක් නේ මේ දැනුමක් තියෙන කට්ටිය කියලා. ඒතර මේ දැනුමක් තියෙන කට්ටිය මෙහෙම කරනවා නම් සාධාරණ නැති තමුන් ඉල්ලි මිල්ලන එක. ඉල්ලි මිල්ලන්න ඕනේ. නමුත් ඉල්ලි මිල්ල ජීවත් වෙන තමුන් ජීවත් වෙන්න එක. ඉතින් ඒගොල්ලෝ මෙහෙම ගියාම මෙහෙම තමුන්ගේම මේක දෙන්න කියලා ෂයිලොක්ලා වගේ ෂයිලොක්ගේ කතාවේ කියන්නේ මට මස් රාත්තල මොන කපලා. නැත්තම් මං සෑහීමටපත් වෙන්නේ නැහැ. එහෙම බෑ දෙවිනාංශේ ඒ වගේ නෙමෙයි. ඔය දෙවිනාංශෙ නෙමෙයි ඔය යන්නේ යක්ෂයා. ඔය දෙවිනාංශෙ නෙමෙයි. දෙවිනාංශෙ ඉල්ලන්නේ නැහැ මස් රාත්තල. දෙවිනාංශෙ මස් රාත්තල එපා තව මස් රාත්තල දාන්නම් කියලා කියනවා. යක්ෂයා තමයි කියන්නේ මස් රාත්තල බැලන ඒකට වැඩියෙන් ගන්න දීපන්. යක්ෂයා කතා කරන්නේ. මට මස් රාත්තල වැඩියෙන් ඕනේ. එතකොට ඔය දැන් ඔය ගුරු ඇත්තටම කියනවා ඔහොම ගිහිල්ලා. අන්තිමට ඒගොල්ලෝ ගෙවල් වල ගිහිල්ලා. ගෙවල්ට තේනවනේ. ගෙවල්ට ගිහලා ගෙවල් වල මිනිස්සුන්ට හැදෙන්න පුළුවන්. ඒගොල්ලෝ උගන්ලා දැම්මොත් ළමයින්ට උපදින් ළමයින්ට ඔක්කොටම හැදෙන්න පුළුවන්. ළමයින්ගෙන් දෙමාපියන් හැදෙන්න පුළුවන්. ආයි රටත් විනාශ වෙනවනේ. මට රජේ වැඩක් නැහැ. කොයි රජේ හිටියත් එක මේ රජේ හිටියත් එකයි විපක්ෂයේ හිටියත් එක රජේට. නමුත් මොන රජේ හිටියත් ඉන්න රජයක් බලන්නේ තමුන්ගේ රට ආරක්ෂා කරන්න. නමුත් මේ මිනිස්සු මොනවද කරන්නේ? ඒගොල්ලන්ගේ විල්ලීම් දිනා ගන්න කියලා ඒගොල්ලෝ මේක කොරෝනා බෝ කරන විදිහට තත්ත්වයට යනවා නම් ඒගොල්ලන්ගේ අධ්‍යාපනය පිළිගන්න අධ්‍යාපනය දෙන්න පුළුවන් කියලා මම විශ්වාස කරන්නේ නැහැ. මම දන්නේ නැහැ ඒ ගුරුන්ට අධ්‍යාපනය දෙන්න පුළුවන්ද කියලා ළමයින්ට. ওই තරම් දෙයක් පිළිගන්න බැරි නම් තේරුම් ගන්න බැරි නම් මේ කාලේ කමන්නේ නැහැ. ඔක කරපුවා තව ක්‍රම තියෙනවා නේද? ඒ රජයට ඒත්තු ගන්නවා. රජයට කියන්න කතා කරන්න. හරි අපිට හැමදේම ඉදු ගන්න ලැබෙන්නේ නැහැ. ඒක ස්වභාවිකයි. අපිට ඒ රජයට කතා කරලා හිමිසරේ. හරි ඒක දෙවිනාංශයේ දේවල් තේමනේ අපි ඉල්ලපු ගමන් ලැබෙන්නේ නැහැ අපිට. කල් යනවා ලැබෙන්නේ. නමුත් මේ වගේ දේවල් කරාම මොකද වෙන්නේ? මේ රටම විනාශ වෙන්න පුළුවන්. ඒකනේ පොඩ්ඩක් හිතන්න ඕනේ මේ ගුරු විතරක් නෙමෙයි ඔය ස්ට්‍රයික් කරන හැමෝම මම කියන්නේ. ඔය පාරවල කෑ ගහගෙන ඉන්න හැමෝම කල්පනා කරන්න මේක. මිනිහෙකුට මිනිහෙක් ළඟ ඉන්න නරකයි. දැන් මම ඊයේ පෙරේද බේත් ගහගෙන ගියා. ඊයේ මම කල්පනා කරේ මේ පොලිමියවත් ඉන්න නරකයි නේද කියලා. මොකද හේතුව පොලිමියකත් මිනිස්සු එක ළඟ ඉන්නේ. මිනිස්සුන්ට කතා කරලා කියන්න බෑ. සමහර කෙනෙක් කිව්වොත් එimhe තද වුණොත් එimhe අර කෙල ගහයි මූට. ඒ જાති මිනිස්සු ඉන්නේ අද. ලංකාවේ ඒ තරම් කැත්ත ගති වල තියෙන මිනිස්සු ඉන්නවනේ. පීචයිගේ මූට කෙල ගහනවා කියලා කියන්නේ කියම ඔයාලා කොරෝනා තියෙනවා කියලා කියන්නේ. හරි? පිටරටක වගේ වුණා නම් ඔය කෙල ගහපු එකට මේ ආසියාවේ රටක වගේ වුණා නම් කෙල ගහපු එක මූණත් කපලා දානවා. දිවත් කපලා දානවා. ඒක කැත වැඩක් කරන්න කියලා කියන්නේ. අරාබි වගේ වුණා නම් දිව කපයි දිව කපලම දායි කතා කරන්න බැරි වෙනවා. ඒ රටවල තියෙන අතපය කපන ඒවා හිටින් අපේ රටවල ඒ වගේ නීති ගේන්න වෙන්නේ ඔහොම කරනවා. ඉතින් මං කියන්නේ කවුරුරි කෙනෙක් කතා කරන ආම එයා වැරදි තමුන් වැරදි කළා නැතුව එයා වැරදි තමුන් වැරදි කියලාගෙන වෙනවා පුළුවන් එන්නේ. ඉතින් ඒ මනුස්සයට හොඳින් කියලා දෙන්න පුළුවන් වෙනවා. ඇයි කෙල ගහන්නේ? මූට කෙල ගහන්නේ. කියන්න පුළුවන්. ඇයි ඔයා ආවේ මාව හම්බ වෙන්නේ? නෑ මට කොරෝනා නෑ. හරි. ඒතර මේ මනුස්සෙක් බයින් නෑ මේ මනුස්සෙක් කියන්නේ නෑ නේ කැත කුණු හරුන් බයින් නෑ මේ මනුස්සෙක් කියන්නේ. පදින් කතා කරන සමහරට ඔය ඔහොම ගියාම කොරෝනා බෝ කරනවා මෙහෙ යන්න අර ඉතින් හරි මේ මනුස්සෙක් කීමට යට වෙන්න ඕනේ. මොකද මේ මනුස්සෙක් කරන රාජකාරියක්. අපි දෙවියන්වහන්සේගේ ධර්මයේ කතා කරන්නේ දෙවියන්වහන්සේ කතා කරන්නේ මිනිසා තුලින් මිස දෙවියන්වහන්සේ උඩින් පහළලා ස්වර්ගෙන් පහළලා කතා කරන්නේ නැහැ එක එකන තුලින්. තමුන් උන්වහන්සේට කතා කරන්නේ නැහැ මිනිසු තුලින් කතා කරන්නේ. ඒතර අපි දෙවියන්වහන්සේ වචනේ අහන්නේ මිනිසු තුලින් අහන්නේ. එක එකන තුලින් අහන්නේ. දැන් වෛද්‍යවරු මෙච්චර කෑ ගහලා කියනවා එක එකන ලඟ වෙන්න එපා බෝවේ කියලා. මොකද මේ මිනිසුන්ට කරන්න දෙයක්වත් නැහැ. මම දැක්කා වෛද්‍යවරු හරියට මහන්සි වෙනවා මේ සම්බන්ධව මේ ටීවී එකේදී නිතරම ප්‍රචාරණය කරනවා. මොකද ඒගොල්ලන්ට කරන්න දෙයක් නැහැ. මොකද වෛද්‍යවරු කිව්වත් ඒගොල්ලෝ මේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ මේ කොටසක්නේ. ඒක ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් ගන්න පරීක්ෂණ වලින් ගන්න මේ වෙනකොට එකතු ක්‍රියා කරන්න ඕනේ. ඒතකොට ඒගොල්ලෝ ඒනෝ ක්‍රියා කරනවා. ඒ මහ ජනත ඒනෝ ක්‍රියා කරන්න ඕනේ. මේක බේරෙන්නේ නැති වෙන්නේ නෙමෙයි කියන්නේ. හිට්ලර්ගේ යුද්ධ වගේ නෙමෙයි කියන්නේ. උඹලා ඔක්කොම මැරියල්ලා කියන එක උපදෙස් නෙමෙයි දෙන්නේ. උඹලා ඔක්කොම ජීවත් වෙන්න කියලා උපදෙස් දෙන්නේ. ඒ උපදෙස් දෙන්න ජීවත් වෙන්න නම් අපි දැනගන්න ඕනේ මම විතර ජීවත් වෙලා මදි අනිත් අය හැමෝම ජීවත් වෙන්න ඕනේ. ඔය ලංකාවේ නැති ගතිගුණයක් මම මේ කියන්නේ පළමුව අනුන්ගෙන හිතන්නේ නැති එක ලංකාවේ තියෙන 100% තියෙන ගතිගුණයක්. අනුන්ගෙන හිතන්නේ නැති එක. හරිම ලක්ෂණයි. ගුරුවරු කොහොමද අනේ ඔක උගන්වන්නේ ළමයින්ට? ගුරුවරු තමයි අනුන්ගෙන හිතන්නේ නැත්තම්. මේ ගුරුවරුන් මේ ගුරු හොරු කියලා තමයි මේගොල්ලන්ට කියන්නේ. ඔව්. ගුරුවරු නෙමෙයි. ගුරු හොරු කියලා තමයි මට අතන කියන්නේ. මට බයින් වෙනවා ඒක කියන්නේ දෙයක් නෑ කරන්න වෙනවා.
මොකද මේ සමාජය හැදෙන්නේ නැත්තම් හදන්න බැරි නම් මේගොල්ලන්ගෙන් ගින්න වැඩක් නෑ ළමයින්ට දෙන්නේ සම්පූර්ණ ආවදෘශ්‍යයක් දෙන්නේ. දැන් අපි මම කැම්පස් එකේ ගුරුවරයෙක් කියලා ඉඳලා කොච්චර දේවල් කරනවද? පඩිය ගැන බලන්නේ මම වැඩ කරන්න ගියාම. පඩිය ගැන වැඩ කරන්න එපා. පඩිය ගැන වැඩ කරන්න පඩිය ලැබෙන්නේ නැතුනොත් වැඩ කරන්න ඕන තමුන් සේවය කරන්න ඕනේ. මම කියන්නේ ඒකයි. දෙවියන්වහන්සේ ඒ කාලේ කිව්වේ එහෙමයි. පඩිය බලන්න එපා වැඩ කරන්න තමුන් රටට. තමුන් ඉන්නේ සමාජයට වැඩ කරන්න, සෙත කරන්න. මොකද ඒ කරන ඒවා ඒවට පින් ලැබෙනවා, කුසල් ලැබෙනවා ඒ ලෝකේ. රන් අකුරෙන් ලියන පොතක. ඒ පොතේ සටහන් වෙනවා. ඒව සටහන් කරලා දෙවියන්වහන්සේ සේවානුව තමයි ඒ ලෝකෙ දෙන්නේ. ඔය කරන දේවල් වලින් ඔය පොත්වල ලියවෙන්නේ කළු අකුරෙන් ලියවෙන්නේ කපාය පොතේ. මිනි මරණ දේවල් ඕවා. ඒක නිසා මම කියන්නේ ගුරුවරුන්ට විශේෂයෙන්ම කියන්නේ ගුරු ඉවරෙන් පස්සේ තවත් කට්ටියක් පටන් ගන්න. එක්ක වෛද්‍ය සේවකයෙක් හරි සෞඛ්‍ය සේවකයෙක් හරි පටන් ගන්න. ඔය කවුරුත් හිතේ හොඳට තියාගන්න ඕනේ. තමුන් මැරෙන්න මැරෙන්න කැමැත්තෙන් ඉල මැරෙන්නේ. හැබැයි මේමයි වර්ජනය කරනවා නම් ඔය වර්ජනය කරලා කමන්නේ මේ යනවා නම් මේ වීදි ගාන යනවා නම් ඔය කට්ටිය ඔගොල්ලෝ ඔක්කොම එකේ තැනක ගෑක් අරගෙන ගෙදරවත් යන්නේ නැතුව එතන ඉන්නේ. එතන ඉඳගෙන ඔගොල්ලෝ ඒ වැඩ කටයුතු කරගෙන යන්නේ. විරෝධ පානය කරගෙන යන්නේ. ඉවරෙන් පස්සේ ගෙවල් යන්නේ. යන්නේ ඉස්සරින් PCR කරගෙන යන්නේ. ඒතර හරිනේ. ඔයගොල්ලෝ විරෝධ පානකත් කරනවා. ඒතර ඔයගොල්ලෝ අනිත්‍යන්ට ඒක රෝගය දෙන්නෙත් නැහැ. හරි. ඔයගොල්ලෝ තනියම ඉඳගෙන ඔයගොල්ලෝ ඒක හදාගත්ත ප්‍රශ්නයක් නෑ. ඔයගොල්ලෝ කැමැත්තෙන් යන්නේ ඒක. එකට යන්නේ හදාගන්නනේ. ඔයගොල්ලෝ හැදෙන්නේ නැහැ කියලා හිතන්නේ යන්නේ. ඒතර ඔයගොල්ලෝ එක තැනක ඉඳගෙන කොහේ හරි තැනක මිනිස්සු නැති තැනක ගියක් ගන්න කොහේ හරි. ලොකු හෝල් එකක් වගේ අරගෙන ඉන්න. විරෝධ සහභාගී වෙච්ච කට්ටිය. ඔයගොල්ලෝ ඉඳලා ඔය විරෝධා කරන කාලේ ඉවරණයෙන් පස්සේ ගෙදර යන්නේ ඉතින් සෞඛ්‍ය දෙපාර්තමේන්තුවට කියලා කියන්නේ අපි විරෝධාවේ ගිය කට්ටිය අනේ අපිට මේ PCR කරලා බලන්න අපිට තියෙනවද කියලා. තියෙනවා නම් අනේ අපිව හමවඩු ගහන්න කියලා කියන්නේ. මුන්ටම කියන්නේ. අනේ අපිව දාන්න අරන් ගිහලා කොරෝනා හොස්පිටලේ දාන්න. අනිත් අනිත් අය ගෙනින් අපි ජීවිතේ පූජා කරන්න කැමති කියලා කියන්නේ. අපේ ලංකාවේ නැති ගතිගුණයක් ඒක. මේව හැදෙන්න ඕන ළමයින් අතර හැදෙන්න ඕන ගුරුවරු තමයි මේක කියන්න ඕන. නමුත් ගුරුවරු මේක කියන්නේ කොහෙද? ගුරුවරු කරලා පෙන්නන්න ඕනේ ඒක කරන්න එපා කියලා. අනුගෙන හිතන්න එපා. එහෙම බෑ. දැන් මම විශ්වවිද්‍යාලේ වැඩ කරන්න ගියාම මට ආචාර්ය මට අධිනාංශ අංශාධිපතිතුමිය කිව්වොත් එහෙම මේ මිස්ටර් කැෂියන් මට මේ අහවල් එකක් තියෙනවා කරන්න ඔයාලට පඩි හම්බ වෙන්නේ නැහැ ඒකට නමුත් ඔයාලට පඩි වැඩි වෙන්නේ නැහැ කරගෙන දැන් කමන්නේ නැහැ මට දෙන්න මම කරන්නේ නැහැ මම කැමතියි උගන්න ළමයිට ඔබ ළමයිටම උගන්න මම ළමයින්ගෙන් යම් විදිහක් වාසිය ගන්න නෙමෙයි මම ඒක උගන්නන්නේ මම ළමයින් සල්ලි ගන්න නෙමෙයි උගන්නන්නේ මම ළමයිට උගන්නන්නේ ඒක ළමයින් කවදාද ඉස්සරහට දිනුවක් වේ වෙනවාසේ මේ දේවල් දීලා තියෙන්නේ දැනුම දීලා තියෙන්නේ තමුන්ට බුදු වෙන්න නෙමෙයි අනුක බුදු කරන්න අනුට ඥානෙ දෙන්න අපි කිසියම් තැනකට එක් රැස් වී සිටිමුද එක් සිත් වී සිටිනට ප්‍රවේශම් වෙමු. සම්ඩු දබර නඩු හබ නොව සාමයෙන් ජීවත් වෙමු. කිතු සමුදානන් මිතින් අප වෙතටම කැඳවා ගනිමු. මොක් වැසියන් සමගින ඔබ තේජස දකින්නට කිතු සමුදනි අපහට වරය ලැබේවා. තවද කිසිදු අඩුවක් නැති සදා සැපත අප ලැබ සතත කාලෙහි සග සැප මොක් පුරේ අප විඳිමු. ස්වර්ගරාජ්‍යයට යනවා කියලා කියන්නේ ලේසි පාසු දෙයක් නෙමෙයි. මට මතකයි අපේ සීයා කිව්වා මගේ තාත්තගේ තාත්තා. දැන් බොහොම බහපත් මිනිස්සෙක්. හැබැයි උගත් මිනිස්සෙක් ඒ වගේම වතු අයිතිකාරයෙක්. යන්නේ සරමැදට යන්නේ. ඒ තරමට බෑ. සාමාන්‍ය ගමේ ඇවිල්ලා සරමැදට යන්නේ. ගමේ කට්ටිය දැක්කම යා මෙහෙම තොප්පිය ගලලා මෙහෙම කරලා ආචාර කරනවා. ඉතින් යා ඒලට පිරිසියෝ කොහෙද බහැරකද? හරිම බහැපත්ව කහනවා. එයා ගිහිල්ලා ඉන්නේ ගමේ කඩේ ඉඳගෙන ඉන්නේ. තේකක් බොනවා එතන. හැමෝත් එක්කම. හරි බෑ. එයා කිව්ව දෙයක් තමයි. එක කියමනක් එයා කිව්වා. අපි පුතා මම සීයා දැකලා තියෙනවා. සීයා අපි පුතා මේ හම්බ කරන්න ඕනේ සල්ලි නෙමෙයි මිනිස්සුන් කියලා. එක දෙක කිව්වේ මට ස්වර්ග රාජ්‍යයට යන්න දොර ළඟට ලැබුණත් ඇති. දොර ළඟ ඉන්න ලැබුණත් ඇති. ඇතුළට යන්න ඕනේ නැහැ. ඒ තරමටම බෑපත් වෙනවා. ඉතින් එහෙමයි. විනාශය දකින්න ලේසි නෑ. හම්බ වෙන්නේ නෑ. කොච්චර හොඳට ජීවත් වුණත් කොච්චර හොඳ දේවල් කරත් දැන් මම වුණත් සමහර කියන්න බෑ. ස්වර්ග රාජ්‍යෙට කොහොම යයිද කියලා. මෙච්චර ධර්මයේ කතා කරා කිව්වොත් විනාශ කරන්නේ නෑ. තෝ ධර්මයේ කතා කරා අපේ හැමෝටම අපි වීඩියෝ එකෙන් කතා කරා ඒක නිසාම තෝ කරනවා. නෑ අර පයින් ගහලා දාන්න නරකාදිකට පළකෙට. එහෙම තමයි. විනාශ දෙක ලේසි නෑ. සෙල්ලම් කරන්න ලේසි නෑ.
මිනිස්සු හිතාගෙන ඉන්නේ මේ ලෝකේ ජීවත් වෙනවා කාලා බිල ජොලි කරලා නටලා තමුගේ බලය පෙන්නලා තමුගේ වර්ණය පෙන්නලා ජීවත් වෙනවා මේ ලෝකෙට කියනපත් වර්ණය පෙන්න නම් වෙයි. අපි මේ ලෝකයේ දකින සිරිතක් තමයි මිනිසුන් අතර ආශ්‍රය කිරීමේදී
එක් මිනිස්සුකට බලය තිබෙනවා නම් යා වටේ මිනිස්සු කෝටි ගණන් ඉන්නවා. බලය සහ ධනෙ නැත්නම් ගණන් ගන්නවත් නැහැ. අර අමාරසය විලෝ කියන්නේ අමාරසය කියලා හිටියන්නේ මේ වීරුකාරය සැමුරට උන්නේ කියන හැන්ද අතේ ඇති කලට කොන්ද නමන් ඒ රාසෙ හැන්ද කියලා කියන්නේ ධනය බලය දිනකොට කොන්ද නමාගෙන රහස එනවා වාසියට හැන්ද අතේ නැති කලට පැන පැන යයි මොකද බඳ දෙකක් කියනවා අලිවංශේ නරි හාමි අලිවංශය හරි බලු වංශය හරි පූසු වංශය හරි මොන වංශය හරි කමන්නේ එතකොට ඒ කියන්නේ මිනිස්සුගේ සාමාන්‍ය තියෙන එක තමයි නැති බැරි වුණාම අත්හරිනවා. නැති බැරිකම තියෙනකොට කවුරුත් මූණ බලන්නේවත් නැහැ. සල්ලි තියෙනව නම් ඇති වෙන්නේ. අම්මෝ මූණ කොච්චර කැත වුණත් බලාගෙන මින්දි. දැන් මට සල්ලි කෝටි ගණන් තියෙනවා දත් මේ දත් සෙට් එකම නැතුව ගියත් අම්මෝ මේ වගේ ලස්සන මූණක් දකින්න කියලා මූණ බලාගෙන මින්දි. දත් සෙට් එකම නැතුව යන්න ඕනේ. මූණ පිච්චිට යන්න ඕනේ. මේ කොච්චර ලස්සනද ඔයා නේ ලස්සන මූණක් නේ තියෙන්නේ කියලා කියයි. මේ මූණ නෙමෙයි ලස්සන කියන සල්ලි වලට ලස්සන කියලා. ඒ තරම් ජරා ලෝකයක් මේ ලෝකේ. ලංකාවේ විතරක් නෙමෙයි පිටරටවලත් මේවා තියෙනවා. මිනිස්සුන්ගේ. ලංකාවේ වැඩි මුන්න සීට ගාන වැඩි ප්‍රතිශතය වැඩි. පිටරටවල නම් එච්චර හිතන්නේ නැහැ. ගුණාංග තියෙනවා. සමහර සුද්ධිය ඉන්නේ නැති බැරි පිරිමියව බඳින්නේ. හොඳ සුද්ධිය. සමහර හොඳ සුද්ධෝ ඉන්නවා නැති බැරි ගෑනුවව බඳින්නේ. හොඳ කම. අපේ නේ මැදොත් නම් ඉතින් නැති බැරි ගෑණි කෙනෙක් බඳින්න ඉන්නේ ගෑණි කුණක් අය. ඒ රටවල තියෙන හොඳ ගුණාංග තියෙනවා. ඒ රටවල තමයි නැත්තේ. ඒතකොට අපි අම්කිසි දෙයක් නැති වුණොත් දේවල් මුකුත් නැත්නම් අතහරිනවා. නෝ දෙවියන් වහන්සේම නෑ. දෙවියන් වහන්සේ අපි නැති බැරි වෙන්නේ උන්වහන්සේ අපි ළඟට එනවා. අපිට තියෙන්න උන්වහන්සේ අපෙන් ඈත් වෙනවා. මොකද හේතුව තියෙන දෙවියන් වහන්සේ අපි අතහරිනවා. උන්වහන්සේ ඈත් වෙනවා නෙවෙයි අපි අතහරිනවා උන්වහන්සේ. තියෙන මිනිහ හරන දෙවියන් වහන්සේ ලං කරගන්න ඕනේ. නමුත් දෙවියන් වහන්සේ තියෙනකොට දෙවියන් වහන්සේ අතහරනත් නැති වෙනාම දෙවියන් වහන්සේ ළඟට දුවනවා. මොක තමයි අපේ සාමාන්‍ය මනුස්සයෙක් තියෙන්නේ. අනේ මට දැන් මේ ලී මූල් ගන්න නැති වුණා, බිස්නස් නැති වුණා, ඔක්කොම නැති වුණා, ගෙවල් දොරවල් නැති වුණා, කාර් නැති වුණා, වාහන නැති වුණා. දැන් දෙවියන් ළඟට එනවා දැන්. දුවගෙන එනවා. ඇයි ඉල්ලන්නේ එන්නේ? දෙවියන් ළඟට ඉල්ලන්න නෙමෙයි එන්න ඕනේ. දෙවියන් ළඟට එන්න ඕනේ ප්‍රශංසා කරන්න. උන්වහන්සේ මේ ජීවිතය දීලා තියෙන ප්‍රශංසා කරන තමයි දෙවියන් වහන්සේ ළඟට එන්න ඕනේ. මම නුඹ කිසිදා අත් නොහරින්නෙමි. නුඹ මා තුල සදා රඳවා ගන්නෙමි. ඔබ පසුපස මා සැමදා එන්නෙමි. ඔබ අසලින්ම මා සදා රැඳෙන්නෙමි. දෙවියන් වහන්සේ කියනවා මම නුඹ කිසිදා අත් නොහරින්නෙමි. ඔබ මා තුල සදා රඳවා ගන්නෙමි කියලා දෙවියන් වහන්සේ කියනවා. මිනිහා කියන ඔබ පසුපස මා සැමදා එන්නෙමි. ඔය දැන් නැති වෙනවා පස්සේ දුවනවනේ ඉතින්. ඔබ අසලින්ම මා සදා රැඳෙන්නෙමි කියලා කියනවා. පිළිතුරු නොලබා අසරණ වූ විට වෙනතක හැරුණෙමි. පිළිතුරු දැන් දෙවියන් වහන්සේට අපි ආඥා කරනකොට යාඥා කරනවා කියලා කියන්නේ මොකද්ද? යාඥාව කියන එක හරි බලයක් තියෙනවා. දෙවියන් වහන්සේට හිත යොමු කරලා භාවනා යෝගියෝ දෙවියන් වහන්සේට කතා කරනවා. කතා කරනකොට ඒකට පිළිතුරු ලැබෙනවා. සියලුම යාඥාවලට පිළිතුරු ලැබෙනවා. ඉල්ලන දේවල්ට ඕ හෝ නැත යන දේ ලැබෙනවා. දැනටම ඕ නැත්තම් නැත. පසුව ඕ හරි ලැබෙනවා. සමහර වෙලාවට අපි යාඥා කරනකොට මේ දේ වෙන්න කියලා මේ දේ අපිට ලැබෙන්නේ කියලා අපේ හිතටම ලැබෙනවා. කෙලින්ම සුද්ධාත්මයන් වහන්සේ මගින් ඒ දේ කරන්න ඕන කොහොමද කියන එක හිතටම ලැබෙනවා. පිළිතුරු නොලබා අසරණ වූ විට වෙනතක හැරුණෙමි. අපි ආගමේ කරන්නේ ඒකනේ. දෙනාසට යාඥා කරන පල්ලිට ගිහලා හරියේ නැත්නම් එනවා කට්ටඩිය ගාවට. කට්ටඩියට මොනවද දෙන්නේ? කට්ටඩිය මොනවද කරන්නේ? කොහෙන් හරි ඉන්න බූතෙක් වල්ලන් තමුන්ගේ ඇඟේ පටලවල වෙලා පොඩ්ඩක් එහෙන් මෙන් පෙන්නනවා. ඒ පෙන්නපු එක සාදා සම්මුණ ඉල්ලපු දේවල් නෙමෙයි ලැබෙන්නේ. නමුත් ඉතින් තමුන් ඉල්ලපු දේවල් ලැබුණේ නැහැ. නමුත් එලාට මොකද අර පටලවපු එක ලියාගෙන බැරුව ඊට පස්සේ ඌළඟටම දුවනවා ඊට පස්සේ. මෝ පොවෙකුසේ මිරිඟුව පසුපස හතිලා දිව්වෙමි. ඒක තමයි කියන්නේ.
මෝකෝ විගසේ මිරිගුව පසුපස මිරිගුව කියලා කියන්නේ ඔන්න ඔය කටටි පස්සෙන්. පිළිතුරක් නොදී බොහෝ කලක් මා නිහඬව සිටියෙමි. දෙවනාසි කියනවා. දෙවනාසි දෙන්නේ එකපාර පිළිතුරක් නොදී බොහෝ කලක් මා නිහඬව සිටියෙමි. ඒත් නුඹ කෙරෙන් මම මගේ මුහුණ මා සංගවා නොගත්ෙමි. දෙවනාසේගේ මුහුණ මා මිනිසා කෙරෙන් සංගවා නොගත්තයි කියලා කියනවා. කියනවනේ නේද? දෙවනාසේගේ මුහුණ හරවගත්තොත් අහකට හරි භයානකයි. මිනිසාගේ දෙවනාසයේ මුහුණ හරවගත්තොත් අහකට හරි භයානකයි. එයා ජීවත් වෙනවද නැද්ද කියලා කියන්නේ ජීවත් වෙන්නේ නැහැ. උන්වහන්සේ කියලා තියෙනවා. එසේගේ දෙවස් ප්‍රසාදවරයා කියන දෙවස් ප්‍රසාදවරයාගේ පොතේ කියලා තියෙනවා. ඔබ ඉපදිනට පෙර මම ඔබ කියන දන්නවා කියලා. ඒතකොට අපේ හිසකස් පවා ගණන් කරලා තියෙනවා කියලා. හිසකස් පවා ගණන් කරලා තියෙන කෙනෙක් හිසකස් ගණන් කරලා තියෙන කෙනෙක් මේ ආසාරකින් කතාවක් නෙමෙයි. ඒකෙන් ඒ තරම උන්වහන්සේ අපි කියන දන්නවා කියන එක. දෙපා වාරු නැති මොහොතේ තනි වී දුක මැද හැඬුවෙමි. ඉවසුම් නොමැතිව දසතම දිවගොස් අතිලා වැටිමි. දෙපා වාරු නැති මොහොතේ මා නුඹ ඔසවා ගත්තෙමි. නුඹටත් රහසින් නුඹ අසලම සිට නුඹ සවිමත් කෙරෙමි. ඕනේ කියලා හිතනවා. ඒ වටිනවා කියන්නේ.
දැන් අපි මේ දවස්වල අගෝස්තු 15 එනවා දේවමාතාන් වහන්සේගේ ස්වර්ගාරෝහණ මංගල්‍ය. දේවමාතාන් වහන්සේගේ ස්වර්ගාරෝහණ මංගල්‍ය. දේවමාතාන් වහන්සේ කියන්නේ කවුද? දේවමාතාන් වහන්සේ කියන්නේ යේසුස් ස්වාමීන් වහන්සේගේ මාතාන් වහන්සේ. සුදෝ මාතාන් වහන්සේ. වහන්සේ නිර්මල පිරිසිදුනා වූ දේවමව් වහන්සේ. එතන උන්වහන්සේ අගෝස්තු 5 වෙනිදා ස්වර්ගාරෝහණ වුණා කියලා තමයි සුදෝ සභාවේ සඳහන් වෙන්නේ. උන්වහන්සේ ශරීරය පිටින් කියලා තමයි සුදෝ ලේඛකයේ සඳහන්. දෙවියන් වහන්සේ ලෝකයේ මෙවුවෙන් පස්සේ මිනිසාට ලෝකේ ඉන්න ඉඩ හැරලා ජීවත් වෙන්න ඉඩ හැරලා උන්වහන්සේගේ අභිප්‍රාය වුණේ මිනිසා කිසිම පාපයක් නොකර යක්ෂයාකට කීකරු නොවි කිසිම පාපයක් නොකර සැප විඳලා ලෝකේ සැප විඳීම කියලා කියන්නේ දෙවියන් වහන්සේ අනුමත නොකරන දෙයක් නෙවෙයි. දෙවියන් වහන්සේ අනුමත කරන දෙයක් සැප විඳීම. නරක සැප නෙවෙයි හොඳ සැප. විඳලා සන්තෝෂෙන් ජීවත් වෙලා අන්‍යයන්ට කරුණා පාමින් දයාවෙන් ජීවත් වෙමින් අන්‍යයන්ට උදව් වෙමින් ඒ ලෝකෙට ආත්ම ශරීර පිටින්ම යන්න තමයි උන්වහන්සේගේ සරස්වතිය. මරණය කියලා කියන්නේ මේ ලෝකෙන් අයින් වෙනවා. ඇස් දෙක පියා ගන්නවා එහෙම මේ ලෝකෙට යනවා. ආත්ම ශරීර පිටින්. නමුත් මිනිසාගේ තියෙන මේ යක්ෂයාට හවුල් වීමේ පාපය නිසා යක්ෂයාගේ අභිමත වලට ඉඩ දීම නිසා දෙවියන්වහන්සේ ඒ දේ මරණයකින් කෙලවර කරා. මරණය යනු යක්ෂයාට කීකරු නිසා මරණය යනු දුක් විඳලා. ඊටම දුක් විඳලා අපේ ආත්මය ශරීරයෙන් ඈත් වෙනවා. ශරීරයේ මෙහි තියෙන ආත්මය හෙට යනවා. ශරීරයේ මෙහි කුණු වෙනවා. ශරීරයේ මේ ලෝකේ අතහැර දමලා ආත්මය හෙට යනවා. ශරීරයේ මේ ලෝකේ පස් වලටම හැරෙනවා. මානසික කියලා දිනවනේ. පස් වලින් සෑදෙන නුඹ පස් වලට හැරෙන්නේ. එතකොට දේවමාතාන් වහන්සේ එහෙම නෙමෙයි අභා ප්‍රාප්ත උනේ. උන්වහන්සේ ශරීර පිටින්ම ගියා. ඇයි? උන්වහන්සේ කිසිම පාපයක් කරේ නැහැ. කිසිම පාපයක් ජන්ම දෝෂින්, ජම දෝෂින්, නිර්දෝෂ. ජම දෝෂින්, ජම පාපෙන් පවා නිර්දෝෂ උන්වහන්සේ පුදුනේ. ඒ වගේම උන්වහන්සේ ඒක රැකගත්තා. කිසි පාපයක් පාප කිරියක් නැතුව උන්වහන්සේ ජීවත් වුණා. මොකද හේතුව උන්වහන්සේ පාප කිරියක් නැතුව ජීවත් වුණේ උන්වහන්සේ තෝරගත්තේ දෙවියන් වහන්සේගේ පුත්‍රයන් වහන්සේව මේ ලෝකෙට වීම සඳහා පාප කිරියක් තියෙන අම්මා කෙනකින් කරන්න බෑ වැඩි. අද අපි කල්පනා කරලා බලන්න කාන්තාව දේවමාතාන් වහන්සේ වගේද? නෑ. ඕ පැත්ත පළාතකින් කියන්නේ. දේවමාතාන් වහන්සේ ගතිගුණ පැත්තේ පළාතකින් කියන්නේ බෑ කාන්තාව. දේවමාතාන් වහන්සේ ගියාද මේ කාන්තාදී වශයෙන් ඉල්ලගෙන ලෝක වටේ? අපෝ නෑ. දේවමාතාන් වහන්සේ ජීවත් වෙන තුේ අරාබිකරේ ඒ පළාතක තමයි ඊශ්‍රායල්. ඒ ගැහණුවේ තාමත් එහෙමයි පුරුෂයන්ට යටතලා ඉන්නේ. මොකද දෙවියන්වහන්සේ දුන්නේ පුරුෂයාට දුන්නා බලය පාලනය කරන්න යනවා. අනිසිත පාලනය කරන්න නෙමෙයි. පවුලේ අරගෙන යන්නේ. කාන්තාවට නෙමෙයි බලය දුන්නේ පුරුෂයාට. කාන්තාව ඒ පුරුෂයත් එක්ක හවුල් වෙලා ඒ පවුල නිසීම කරගෙන යනවා. තමයි කාන්තාවට බලය දෙන්නේ. දේවමාතාන් වහන්සේගේ ඉෂ්ට කරන අන්තිම දක්වා. සූර්යසූතුමත් එක්ක එකතු වෙලා ජේසුතුමා උන්වහන්සේගේ මග අරගෙන යාම සඳහා උන්වහන්සේ උදව් වුණා. උන්වහන්සේ ජේසුස් වහන්සේගේ ජීවිතේ හුඟක් ළඟින් ඇසුරු කළා, ක්‍රියා කළා. පළවෙනි ප්‍රාතිහාර්ය සිදු කිරීමේදී කාණනුවර මගුල් ගෙදර වතුර වයින් කිරීමේදී උන්වහන්සේ අවුරුණ එකට. උන්වහන්සේ තමයි කිව්වේ මේ ඇයිට මේ දේවල් නැහැ මේ දුක් විඳින මිනිස්සු කියලා. උන්වහන්සේ පෙන්වා දුන්නා. ඒතකොට දේවමාතාන් වහන්සේ ආත්ම ශරීර පිටින් ස්වර්ග රාජ්‍යට ගියා.
අද තුන්වහන්සේ වැඩ සිටින එතන ස්වර්ග රාජ්‍යය. එතන ස්වර්ග රාජ්‍යයේ දේවමාතාන් වහන්සේට තියෙන්නේ අනිත් සියලු සුද්ධාන්තයන්ට වඩා ඉහළින් තියෙන තැනක් තමයි දේවමාතාන් වහන්සේට තියෙන්නේ. කියනවා උන්වහන්සේ කිව්වොත් යම් දෙයක් කරන්න කියලා දෙවියන්වහන්සේගෙන් ඉල්ලුවොත් දෙවියන්වහන්සේ ඒක සිදු කරනවා. ඒ නිසා අපි දරුවෝ හැටියට දෙවියන්වහන්සේ අන්තිමට ජේසුස්වහන්සේ පුරුෂයේ පාමුලේදී දේවමාතාන් වහන්සේ අපේ අම්මා හැටියට නම් කරා. ඒක උන්වහන්සේ කිව්වේ සුදු ජෝන් තුමා එතන ඉන්නකොට ජෝන් තුමාට කිව්වා මෙන්න පුත්‍රයා නුඹේ අම්මා. මෙන්න නුඹේ පුතා කියලා. ස්ත්‍රී මෙන්න නුඹේ පුතා කියලා දේවමාතාන් වහන්සේට සුදු ජෝන් තුමා කියනවා. ජෝන් තුමා. එතකොට ඒකෙන් සංකේතවත් වෙන්නේ මේ මානසික සංහිතියම ජෝන් මුනිතුමාගේ සංහිතියත් තියෙන මානසික සංහිතියම දේවමාතාන් වහන්සේට බාර කළා. බලාගෙන කියලා මේ දෙවියන්වහන්සේ මගේ යන්නේ. එතකොට මේ ජෝන් මුනිතුමාට දෙවියන්වහන්සේ දේවමාතාන් වහන්සේ අම්මා හැටියට දානය කළා. දේව අම්මා හැටියට. එතකොට මේ දේව අම්මාගෙන් අපි ඉල්ලපු දෙයක් කවදාවත් නොලැබියන්නේ. දේව අම්මා දෙන්නේ නැහැ. දේව අම්මාට දෙන්න බෑ. දේව අම්මා දෙන්නේ දෙවියන්වහන්සේගේ ඉල්ලපු දෙවියන්වහන්සේ ඉදිරියේ මැදිහත් වෙනෙක් පමණයි. අපි දේවමාතාන් වහන්සේට වන්දනා කරන්නේ නැහැ. දේවමාතාන් වහන්සේට අපි ගරු කරන විතරයි කරන්නේ. වන්දනා කරන්නේ දෙවියන්වහන්සේට පමණයි. ශුද්ධවන්තයන්ට අපි ගරු කරන්නේ මිසක් වන්දනා කරන්නේ නැහැ. වන්දනා කරන්න පුළුවන් දෙවියන්වහන්සේට පමණයි. දෝත් මුදුන් දීලා වඳින්නේ දෙවියන්වහන්සේට පමණයි. හරි? ඒක මතක තියාගන්න. එහෙනම් අපි කරමු. නමුත්
එහෙනම් අදට මම මේ කියපු කාරණා හොඳට සිතේ ධාරණය කරගෙන අනුන්ගෙන් හිතමින් පළමුව අනුන්ගෙන් සිතන්න. තමුන් මරුණත් කමන්නේ අනුන් ජීවත් වෙන්න. ඒක හිතන්න. මම ඒක තදින්ම කියා සිටින අපේ ලංකාවේ ඇයට තමුන් මරුණත් කමන්නේ තමු මැරිලා අනිත්‍යන ජීවිතේ දෙන්නේ. ඔය Tale of Two Cities කියන එකේ කතාවේ ෂේක්ස්පියර් කියන මහා කතුවරයා ලියලා තිනවා. ඒක අවස්ථාවකදී එක ධනපතිගේ යාළුවෙක් යාගේ ජීවිතේ බේර ගන්න එක ලෝය කෙනෙක් තමුගේ ජීවිතේ පූජා කරා කියලා. අපි දන්නවා අපේ යුද්ධයේ තියෙන වෙලාවේදී සොල්දාදුවෝ ඒගොල්ලන්ගේ ජීවිත පූජා කරා අප වෙනුවෙන්. එහෙම පූජා කරන අපි මේ මිනිස්සුන්ට මොකද බැරි? තමුන්ගේ ජීවිතේ පූජා කරලා තම මරණත් කමන්නේ අනිත් අය ජීවත් වෙන්න ඕනේ කියලා හිතන්නේ. හිතන්න ඕනේ ඒක. විශේෂයෙන්ම අපේ රටවැසියෝ ඒක හිතන්න ඕනේ. තමුන්ගේ දේවල් විතරක් කඩාවදා ගත්තට මදි. අනිත් අය ජීවත් වෙන්න ඕනේ. තමුන් ජීවත් වෙන්නත් ඕනේ. තමුන් ජීවත් වෙන්න නැතුව කමන්නේ. ඔය නෑ ජීවත් වෙන්න නෙමෙයි ජීවත් වෙන්න නෙමෙයි හිතන්නේ. තමුන් මැරෙන්න අනිත් අය ජීවත් වෙන්න. ඒක හිතන්න. තමුන් මැරිලා හරි අනිත් අයව ජීවත් කරනවා. ඒක හිතේ තියාගෙන අපේ රටේ නැති ගුණාංගේ මම මේ කියන එක හදන්නේ. මේක හැදෙන්නේ නැහැ නැත්තම්. මේක සාමාන්‍ය ඉස්කෝලේ හැදෙන එකක් නෙමෙයි. ඉස්කෝලේ හැදෙන එක ඉස්කෝලේ උගන්වන්නේ නැත් මෙහෙමනේ ක්‍රියා කරන්නේ. ඒක නිසා මේක හැදෙන්න ඕනේ හැමෝගෙම. උගත් මිනිස්සු කියලා කියන්නේ ඒකයි. උගත් මිනිස්සු කියන්නේ බොහොම සානුකම්පිත හිතන කට්ටියක් වෙන්න ඕනේ. අන්න පාරේ මේ බිස්නස් කාර්යය වගේ ගියා නම් කමන්නේ මේ කොහොම කෑ ගහගෙන. බිස්නස් කාර්යය උගත් මිනිස්සු කියලා කියනවා නෙමෙයි. නැත්නම් අපි හිතමු මේ පේමන්ට් වෙනදෝ වගේ ගියා නම් කමන්නේ කොහොම කෑ ගහගෙන. ඒ මිනිස්සු අනුගෙන හිතන්න කියලා හැකියාවක් නැහැ කියලා අපිට. අනුගෙන හිතන්න. ඒක නිසා අපේ රටේ මම මේ කිව්වා වගේ දෙවියන් වහන්සේ තුල හිතන්න පුළුවන් වෙන්නේ තමුන්ගෙන නෙමෙයි අනුන්ගෙන හිතලා තමුන් පරාජය වෙන්නේ. මමත් එහෙම ජීවත් වෙන මිනිස්සෙක් තමයි. දැන්ටත් අද මම ජීවත් වෙන්නේ ඒ ක්‍රමයට තමයි. මට දෙයක් වෙන්න දෙන්නට කමන්නේ අන්තයන් මම සේවය කරනවා. එහෙනම් උගත් වෙන්න බයපත් වෙන්න ඕනේ, නිහතමානී වෙන්න ඕනේ. අනුන්ට උදව් වෙන්න ඕනේ. නැත්නම් ඒකත් කම කිසිම වැඩක් නැහැ. ඉගෙන ගත්ත එකට කිසි වැඩකුත් නැහැ. මොකද අපේ රටේ අපි ඉගෙන ගන්නේ නිදහස් අධ්‍යාපනය. අපි නිදහස් අධ්‍යාපනය කියන්නේ අපි මේ මහජනගේ සල්ලියෙන් අපි ඉගෙන ගන්න. තමගේ සල්ලියෙන් නෙමෙයි ඉගෙන ගන්න මහජනගේ සල්ලියෙන් අපි ඉගෙන ගන්න. මහජනගේ සල්ලි ඉගෙන ගන්නවා ඉගෙන ගන්න දැනගන්න ඕන අපි ඒක. ඒ විදිහට. ඒ විදිහට පාවිච්චි කරන්න දැනගන්න ඕනේ. ඒවා නොමග යවන්න නරකයි. මහජනගේ සල්ලි වල ඉගෙනගෙන මහජනෙන් නිරන්තරයෙන් සේවය කරන්න ඕනේ. කාටද අතරින් වර්ජනය කිරීමේ අයිතියක් නැහැ මම නම් කියන්නේ. මොකද අපි මහජනගේ සල්ලි ඉගෙන ගන්න නිසා. වර්ජනය කරන අයිතිය සමහර වෙලාවට අපි තමුන්ගේ සල්ලි වලින් ඉගෙන ගත්තා. දැන් මම නම් ඉගෙන ගත්තේ තමුන්ගේ සල්ලි වලින් තමයි. මම මේ වෙනකන් ඉගෙන ගත්තේ රජ විශ්වවිද්‍යාලේ මම ඉගෙන ගත්තේ පුද්ගලිකව. මම ඉගෙන ගත්තේ මගේ සල්ලි වලින් මම ඉගෙන ගත්තා. මම හරියට කෑ ගහන්න ඕනේ මේ මට දීප තැන දීපියව මම ඒ වලින් පස්සේ ඉගෙන ගත්තේ ඔක්කොම මම ඉගෙන ගත්තේ මගේ පුද්ගලික වියදම් වලින් මම ඉගෙන ගත්තේ. මම තනියම ඉගෙන ගත්තේ. මම මේ ගුරු පස්සෙන් ගිහලා ඉගෙන ගත්තේ. ඒක නිසා තමයි මට මේ තරම් නොලෙජ් එකක් තියෙන්නේ. දෙවියන් වහන්සේ තුල මේක ගුරුන් ඉගෙන ගත්තා කියලා ගුරුන් ඇහුවා කියලා මට තේරෙන්නේ නැහැ. ඒක දෙවියන් වහන්සේ මට අනාවරණය කරේ නැත්තම්. දෙවියන් වහන්සේ දුන්නේ මේ ඥානෙට උන්වහන්සේට සදා ප්‍රශංසා වේ. එතකොට ඒවා හිතේ ධාරණය කරගෙන නිහතමානී නිවිච්ච මිනිසෙක් කියලා ජීවත් වෙන්න වග බලා ගන්න. එහෙනම් අද මම නවතිනවා. සියලු දෙනාට දේව ආශිර්වාදය ලැබේවා. දේව මොහොත සරණයි. සුබ දවසක්.